දවස ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා Robotics Creator YouTube channel එකට. මම මේ channel එක හැදුවේ ඕගොල්ලන්ට Arduino programming සම්බන්ධව යම් දැනුමක් ලබා දෙන්න. අද අපේ පළවෙනි lesson එක. අපි බලමු මොකක්ද Arduino කියන්නේ කියලා. Arduino එකට ඕන කරන software එක download කරන්න කොහොමද කියලා අපි කතා කරමු. අපි බලමු මොකක්ද Arduino එකක් කියන්නේ කියලා. මෙන්න මේ වගේ circuit board එකක් තමයි Arduino board එකක් කියන්නේ. මේකෙන් පුළුවන් අපිට මේ USB එක හරහා කම්පියුටර් එකට කනෙක්ට් කරලා ප්‍රෝග්‍රෑම් එකක් අප්ලෝඩ් කරලා එක එක sensors, light, module වගේ දේවල් control කරන්න පුළුවන්. ඉතින් Arduino එකේ ඉතිහාසය ගැන කතා කරොත් Arduino එක හඳුන්වලා දුන්නේ Uno board එක මුලින්ම හඳුන්වලා දුන්නේ 2005 දී. අපිට Arduino board එක ගැන කතා කරද්දී ප්‍රධානම බෝඩ් එකක් තමයි ලෝක ජනප්‍රියම බෝඩ් එක තමයි Arduino Uno කියන්නේ. මෙන්න මේ තියෙන බෝඩ් එක. අපි මේකේ කොටස් ගැන කතා කරමු. හරි අපි බලමු Arduino බෝඩ් එකේ තියෙන කොටස් මොනවද කියලා. ඉතින් ප්‍රධානම කොටස තමයි මේ මෙතන තියෙන IC එක. මේක Atmega 328P කියලා තමයි හඳුන්වන්නේ. මේකේ තියෙනවා කිලෝබයිට් 32ක ෆ්ලෑෂ් මෙමරි එකක්. ඒ වගේම කිලෝබයිට් 2ක RAM එකක් තියෙනවා. ඒ කියන්නේ අපි දෙන ඉන්පුට් වලට මෙයාට පුළුවන් ප්‍රොසෙස් කරලා ඒකට අදාළ අවුට්පුට් එකක් දෙන්න. ඉතින් ඇත්තටම කිව්වොත් මේ Arduino board එක කියන්නේ කම්පියුටර් එකක තියෙන ස්ට්‍රක්චර් එකට අනුව තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ IC එකේ මෙතන ඉඳලා මෙතනට පින් 14ක් තියෙනවා. අනිත් පැත්තෙත් ඒ වගේ මෙතන ඉඳලා මෙතනට පින් 14ක් තියෙනවා. ඒ කියන්නේ මේ IC එකටම පින් 28ක් තියෙනවා. IC එක ගැන එච්චරයි. ඊට පස්සේ අපි කතා කරමු මෙතන තියෙන ක්‍රිස්ටල් එක ගැන. මේ ක්‍රිස්ටල් එකෙන් තමයි මේ බෝඩ් එකේ තියෙන ස්පීඩ් එක තීරණය වෙන්නේ. ඉතින් මේ Uno බෝඩ් එකේ තියෙනවා මෙගාහර්ට්ස් 16ක ස්පීඩ් එකක්. ඊට පස්සේ අපි කතා කරමු මෙතන තියෙන මේ බටන් එක ගැන. මේක රීසෙට් බටන් එක. ඒ කියන්නේ අපි බෝඩ් එකට දාන කෝඩ් එක මොකක් හරි හින්දා හිර වුණොත් නැත්නම් හරියට වැඩ කරේ නැත්නම් අපිට පුළුවන් මේක ඔබලා අපේ කෝඩ් එක මේ IC එක ඇතුලේ රන් වෙන කෝඩ් එක රීසෙට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු මේ මෙතන තියෙන LED ගැන. මේක power LED එක. අපි බෝඩ් එක කම්පියුටර් එකට හරි power එකට හරි කනෙක්ට් කරපුවාම මේක පත් වෙන power LED එක. ඊට පස්සේ මෙතන RX TX කියලා LED දෙකක් තියෙනවා. මේ LED දෙක programming වලදී තමයි පාවිච්චි වෙන්නේ. හරි RX TX LED දෙක ගැන එච්චරයි කතා කරන්න තියෙන්නේ. ඉතින් එතකොට අපි LED තුනක් ගැන කතා කරලා තියෙනවා. ඊට පස්සේ අන්තිම LED දැන් මේ මෙතන L කියලා LED එකක් තියෙන්නේ. ඉතින් මේක බෝඩ් එකේ වැදගත්ම LED එක. මේකේ ධනාග්‍රය 13 වෙනි පින් එකට කනෙක්ට් කරලා තියෙනවා. මේකේ ඍණාග්‍රය ඒ කියන්නේ මයිනස් පොයින්ට් එක ග්‍රවුන්ඩ් එකකට කනෙක්ට් කරලා තියෙනවා. ඉතින් ග්‍රවුන්ඩ් කියන්නේ මයිනස් කියන අදහස. ඉතින් මේක පිටෙන් එහෙම කනෙක්ට් වෙලා කියලා පෙන්න මේ PCB එක ඩිසයින් කරද්දී ඒගොල්ලෝ ඒක හැට PCB එකෙන් ලයින් එක හදලා තියෙන්නේ මේ වගේ. හරි LEDs ගැන එච්චරයි කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි කතා කරමු මේකේ power inputs ගැන. power inputs ගැන කතා කරද්දී ඔයගොල්ලන්ට පේන ඇති මෙතන තියෙනවා DC power jack එක. ඉතින් මේ jack එකෙන් පුළුවන් අපිට වෝල්ට් 6 ඉඳලා වෝල්ට් 20 දක්වා power එකක් බෝඩ් එකට ලබා දෙන්න. ඉතින් Arduino සමාගම කියන්නේ වෝල්ට් 20 කියලා. ඊට මම මේකත් එක්ක උපරිම වෝල්ට් 12 15 තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඕගොල්ලෝ වෝල්ට් 20ට වඩා ලබා දෙන්න එපා. එතකොට ඕගොල්ලන්ට පේනදි මෙතෙන් තියෙන රෙගියුලේටර් එකක්. මේ රෙගියුලේටර් එකෙන් තමයි අපි ලබා දෙන වෝල්ටේජ් එක වෝල්ට් 5 කරලා IC එකට දෙන්නේ. මේ IC එකට වෝල්ට් 5කට වඩා වැඩි වුණොත් මේක ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඕගොල්ලෝ වෝල්ට් 24 25 ඒ වගේ 20ට වඩා වැඩි වෝල්ටේජ් එක ලබා දුන්නා සමහරට බොහෝ වෙලාවට මේ IC රෙගියුලේටර් එක පිච්චෙන්න පුළුවන් රෙගියුලේටර් IC එක. එහෙම වුණොත් අපේ DC power jack එකයි IC එකයි අතර වෝල්ටේජ් එක අඩු කරන කම්පොනන්ට් එක හානි වුණාම මෙතනින් එන වෝල්ට් 24 20ට වඩා වැඩියගේ කෙලින්ම මේ IC එකට එන්න පුළුවන්. ඉතින් මේ IC එකට ඒ වගේ වෝල්ටේජ් එකක් ආවොත් වෝල්ට් 5කට වඩා වැඩි නිසා අනිවාර්යයෙන්ම මේ IC එක පිච්චෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඕගොල්ලෝ වෝල්ට් 20ට වඩා අඩුවෙන් ලබා දෙන්න පුළුවන් නම් හොඳයි. ඒත් 20කට වඩා වැඩි වෙන ලබා දෙන්න එපා මේකට. එතකොට මේ රෙගියුලේටර් එක පිච්චිලා මේ IC එකට හානි වෙන්න පුළුවන්. හරි ඉතින් power inputs ගැන එච්චරයි. ඊට පස්සේ අපි කතා කරමු මේ මෙතෙන් තියෙන USB port එක ගැන. මේක USB type B port එකක්. ඒ කියන්නේ මේක printers වල එහෙම අපිට දකින්න පුළුවන්. මේකෙන් කරන්න අපිට වෝල්ට් 5ක් බෝඩ් එකට දෙන්න පුළුවන්. එතකොට ඒක මේ රෙගියුලේටර් එකක් එක්ක සම්බන්ධ වෙන්නේ කෙලින්ම IC එකට තමයි යන්නේ. මොකද වෝල්ට් 5ක් මේ IC එකට හැන්ඩල් කරන්න පුළුවන්. ඉතින් මේ
USB port එකෙන් අපිට තව දෙයක් කරන්න පුළුවන්. ඒක තමයි මේකෙන් අපේ USB cable එකක් කරා අපේ කම්පියුටර් එකත් එක්ක කනෙක්ට් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි කතා කරමු මේ දෙපැත්තෙම බෝඩ් එක ඔයගොල්ලන්ට පේන ඇති pins තියෙනවා. ඉතින් මේ pins මේ IC එකට තමයි අයිති වෙන්නේ. මේ IC එකේ මෙහෙම pins පාවිච්චි කරන්න බැරි හින්දා තමයි අපිට PCB එකෙන් මෙහෙම female headers දීලා පාවිච්චිය පහසු වෙන්න තමයි කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මෙතන බිඳුවේ ඉඳලා 13ට යනකම් pins තියෙනවා. ඉතින් මේවා තමයි digital pins කියන්නේ. digital pins වලින් වෙන්නේ අපිට digital input output තමයි ලබා දෙන්න පුළුවන්. අපි digital input එකක් ගත්තොත් අපිට ගන්න පුළුවන් වෙන්නේ මේකෙන් බිඳුව හරි එක හරි කියන අගයන් විතරයි. ඒ digital හින්දා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තව එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා digital PWM කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ pulse width modulation කියන එක අපිට servo motors LED වල brightness වගේ දේවල් control කරද්දී ඒක අවශ්‍ය වෙනවා. මම ඒව ගැන ඔයගොල්ලන්ට ඉස්සරහට වීඩියෝ එකක් කරලා පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති සමහර මේ 3 5 6 9 10 11 වගේ pins වල පොඩි ඉරි කැලලක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේ PWM කියන feature එක enable වෙලා තියෙන pins තමයි ඒවා. ඉතින් අපිට Uno board එකේ pin 6ක් දැක ගන්න පුළුවන්. ඊට පස්සේ පේන 13ට එහා පැත්තේ ground කියලා pin එකක් තියෙනවා. ඊට පස්සේ analog relief කියලා ඔයගොල්ලන්ට පේන ඇති AREF කියලා pin එකක් තියෙනවා ground එකට එහා පැත්තේ. ඊට පස්සේ අනිත් pin එක අපිට යට පැත්තේ සලකුණු කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති SDA SCL කියන pin එක. ඉතින් මේවා තමයි I2C මේකෙන් පුළුවන් අපිට I2C enable වෙලා තියෙන එක sensors modules තියෙනවා. ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ pin දෙකෙන් තමයි. ඊට පස්සේ අපි කතා කරමු මේ මෙතන තියෙන A0 ඉඳලා A5 කියලා ඔයගොල්ලන්ට පේන ඇති analog in කියලා. ඉතින් මේ pins වලින් තමයි අපිට analog input එකක් දෙන්න පුළුවන්. ඉතින් අපි analog input එකක් දුන්නොත් ඒකෙන් දෙන output එක තමයි බිඳුවේ ඉඳලා 1023 වෙනකන් output එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති A0 ඉඳලා A5 වෙනකන් තියෙනවා. ඒ කියන්නේ මේ Uno board එකට analog pin 6ක් හැවිලා තියෙනවා. ඊට පස්සේ අපි කතා කරමු මේ මෙතන ඔයගොල්ලන්ට පේන ඇති analog pin එකට එහා පැත්තේ power කියලා pin set එකක් තියෙනවා. ඉතින් ඒකේ පළවෙනි pin එක ඔයගොල්ලන්ට පේන ඇති මෙතන VIN කියලා දිනා. ඒ කියන්නේ VCC in එක අපිට board එකට USB port එක මෙතන USB port එක පාවිච්චි කරන්නේ නැතුව volt 5ක් පිටින් දෙන්න පුළුවන් මේ VIN කියන pin එකේ. ඊපස්සේ ඔයගොල්ලන්ට ඇති ground පේන ඇති ground කියලා pin දෙකක් තියෙනවා. ඒ pin දෙක තමයි ඍණාග්‍රය minus එක. ඊපස්සේ 5 volt කියලා එකක් තියෙනවා ඔයගොල්ලන්ට පේන ඇති. ඒ කියන්නේ අපිට පුළුවන් අපේ sensors වලට power එක දෙන්න එක modules වලට volt 5ක් board එකකින් output එකක් ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති 3.3V කියලා තියෙනවා. ඒ කියන්නේ volt 3.3ක් අපිට output ගන්න පුළුවන්. මේ board එකෙන් සමහර sensors module තියෙන volt 5කට ඒක damage වෙන්න පුළුවන්. ඒකින්ද Arduino board එකේ පහසුකම දීලා තියෙන volt 3.3 output එකකුත් ගන්න. ඒ වගේම මේකට එහා පැත්තේ ඔයගොල්ලන්ට පේන ඇති reset කියලා pin එකක් තියෙනවා. මේ reset කියන pin එකෙන් අපිට පුළුවන් හදිස්සි හැටි ඔයගේ Uno board එකේ reset button එක කැඩිලා නැක්ක වැඩ කරන්නේ නැත්නම් අපිට පුළුවන් reset button එකක් අරගෙන reset button එක එක අග්‍රයක් එක pin එක මෙන්න මෙතන reset කියන pin එකට අනිත් pin එක මෙතන ground කියන එකටත් සම්බන්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ reset කියන එකට එහා පැත්තේ ඔයගොල්ලන්ට පේනටි IORDF කියලා pin එකක් තියෙනවා. ඉතින් මෙතනිනුත් අපිට 5 volt output එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේ එහා පැත්තේ තියෙන pin එක කිසිම connection එකක් නැහැ. ඒ pin එක නිකන් තමයි board එකේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේන ඇති මේකත් ප්‍රධානම කොටසක් board එකේ මෙතන IC එකක් තියෙනවා. සමචතුරස්‍රයක් වගේ. ඉතින් මේ IC එකෙන් තමයි අපේ මෙතනින් අපේ කම්පියුටරට කනෙක්ට් කරනවා. මෙතනින් තමයි අපේ IC එක තියෙන්නේ. මේ කම්පියුටර් එකයි IC එකයි අතර සම්බන්ධය ඇති කරන්නේ මෙන්න මේ chip එක හරහා. ඉතින් මේකත් Atmega chip එකක් තමයි ඔයගොල්ලන්ට පේන්නේ. එතන මේක Atmega 16U2 කියන chip එක තමයි තියෙන්නේ. ඉතින් මේක චූටියට ගහලා තියෙන පේන්නේ නැහැ. මම ඔයගොල්ලන්ට ඒකේ data sheet එකක් දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා board එක පුරාම මෙතන diode එකක් තියෙනවා. මෙතන capacitors දෙකක් තියෙනවා. ඒ වගේම මෙතන මෙන්න මෙතනත් resistors capacitors එහෙම තියෙනවා. board එක පුරාම එහෙම components ටිකක් තියෙනවා. ඒ වගේම මෙතනත් තියෙනවා ඔයගොල්ලන්ට පේන හැටි මෙතන ලොකු crystal එකක් තියෙනවා. මෙතන පොඩි size එකේ crystal එකක් තියෙනවා. ඉතින් මේකත් megahertz 16ක crystal එකක්.
ඉතින් මේක Arduino board එකේ ඔරිජිනල් version එක නෙමෙයි compatible version එක. ගොඩක් ඔරිජිනල් board නම් ගණන් මම හිතන්නේ 10000ක් ඒ අතර price range එකක් යන්නේ. ඉතින් ඕගොල්ලන්ට compatible board එකක් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. project වලට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති මෙතන headers ටිකක් තියෙනවා. ඉතින් මේවා පාවිච්චි කරන්නේ මේක පාවිච්චි කරන්නේ අපේ IC එක. IC එකේ දැන් හිතන්න ඔයගොල්ලෝ කම්පියුටර් එකේ operating system එක තියෙනවා. ඒ වගේ තමයි මේ අලුතෙන්ම ගන්න IC වල software එකක් වගේ file එකක් දාන්න ඕන. ඉතින් ඒකට boot load කරනවා කියලා තමයි ඒක කියන්නේ. ඉතින් මෙන්න මේ pin වලින් පුළුවන් අපිට තව board එක IC එක boot load කරන්න boot load එක ඇවිල්ලා නැත්නම් හැම බෝඩ් එකකම වගේ එනවා boot load එක. අපි අලුතෙන් බෝඩ් එකක් ගද්දි එහෙම නැත්නම් අපිට පුළුවන් මේක පාවිච්චි කරලා වෙන IC එකක් boot load කරන මම ඒක කරන විදිය ගැන ඉස්සරහට වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් Uno board එක ගැන එච්චරයි. ඊට පස්සේ අපි කතා කරමු වෙන board වර්ගයක් තියෙනවා. උදාහරණයකට මෙන්න මේක තමයි අපේ nano board එක Arduino board එක වගේමයි. ඕන වෙන size එකෙන් නම් චූටි. ඉතින් Arduino board එකෙන් කරන ඕනම වැඩක් කරන්න පුළුවන්. Arduino board එකේ තියෙන performance මේ nano board එකේ තියෙන්නේ. ඉතින් මේවා ගැන setup කරන විදිය drivers දාගන්න විදිය ගැන මම ඉස්සරහට වීඩියෝ අරගෙන එන්න. මේක තමයි Arduino Pro Micro කියන board එක. ඉතින් මේක පොඩි විශේෂයක් තියෙනවා. Arduino board එක නෙමෙයි මේක පුළුවන් input එකක් දෙන්න. ඒ කියන්නේ USB එකක්, USB device එකක්, mouse එකක්, keyboard එකක් වගේ අපිට inputs දෙන්න පුළුවන් මෙන්න මේ Pro Micro board එකේ. ඉතින් මේක පාවිච්චි කරන විදිහත් මම ඉස්සරහට අරගෙන එන්න. හරි ඉතින් අපේ Arduino Uno board එකේ introduction එක ගැන එච්චරයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේකට කොහොමද software එක download කරන්න කියලා. හරි දැන් ඔයගොල්ලන්ගේ PC එක on කරගන්න. ඊට පස්සේ දැන් අපි Arduino software එකම download කරගන්න යන්නේ. මේක ඔයගොල්ලන්ට පරණ version එක download කරගන්නත් පුළුවන් අලුත් version එක download කරගන්නත් පුළුවන්. මම මුලින් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද පරණ version එක download කරගන්නේ කියලා. ඒකට ඔයගොල්ලෝ ගන්න තියෙන්නේ Microsoft Store එක open කරගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන search කරන්න Arduino කියලා. එතනදී Arduino IDE කියලා එකක් එනවා. මම මේක download කරගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ download කරේ නැත්නම් මෙතන get කියලා එකක් එන එක ක්ලික් කරපුවාම download කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරපුවාම සාමාන්‍ය විදිහට මෙහෙම පේන ඇති. මෙහෙම download වෙනවා. හරි ඒ පරණ විදිහට download කරගන්න විදිහ පරණ version එක. දැන් අපි බලමු කොහොමද අලුත් version එක download කරගන්නේ කියලා. ඒකට ඔයගොල්ලෝ ගන්න තියෙන ඔයගොල්ලෝ ගාව තියෙන browser එකක් open කරගන්න. මම ගාව තියෙන Microsoft Edge එක මම ඒක open කරගෙන මෙතන search කරගන්නවා Arduino කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ වෙන්නේ Arduino home කියලා එකකට එනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පේන ඇති මෙතන එක categories තියෙනවා. hardware, software, cloud, documentation. දැන් අපි මෙතනට software ඒක ක්ලික් කරපුවම ඕනේ මේ download options කියලා එකක් තියෙනවා. Windows 10 64 bit MSI Windows install zip file ඕගොල්ලන්ගේ OS එක ගන්න select කරන්න. මම download කරන්නේ Windows 10 64 bit කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ වෙන්නේ මෙතන contribute and download කියලා දෙනවා. කියන ඔයගොල්ලෝ මේ pay ගන්න එහෙම ඕනේ නැහැ. ඔයගොල්ලෝ මේ just download කියන එක ක්ලික් කරන්න. වීඩියෝ එක ඉවර වෙන්නේ ඔහොම තමයි. ඉතින් ඔයගොල්ලන්ට Arduino සම්බන්ධව පොඩි දැනුමක් එන්න ඇති කියලා හිතනවා. ඔයගොල්ලෝ software install කරගන්න විදිහත් හරියට දැක්කා. මගේ channel එක subscribe කරන්න. ඉතින් ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් එකතු වෙමු. ඉතින් අදට මම සමුගන්නවා. ඔයගොල්ලන්ට ස්තුතියි මගේ වීඩියෝ එක